පාවා වැඩියා ඉඹුඳු සමිඳු බලා. මෙත් ගුණ දහර උතුරා යන හදිනි ගලා. හිමියලි වඩින වාද අරුණා දෙනෙත සලා. දැන් සාධුකාරයක් පවත්වන්න. අද දවස ඇත්තටම මට ලොකු සතුටක්. මා එංගලන්ත රටේ අවුරුදු 2ක් අපේ ගංගාරාම විහාරස්ථාන ප්‍රධාන මූලික විද්‍යාරම්භණයේ කස්සප නායක හාමුදුරුවන් වහන්සේගේ අනුශාසනා පරිදි මට එංගලන්තයට වඩින්න ලැබුණු වෙලාවේදී වසර 2ක් ස්ටොක් පන්සලේ වැඩ කටයුතු කරගෙන යනකොට මට මුණ ගැසුණා. ඒ වගේම ලෙට්වර්ත් ධම්ම නිකේතනයේ විහාරස්ථානයේ ඔබ අපේ විහාරාධිපති කුරල සමිත අපේ නායක හාමුදුරුවන් වහන්සේ අපට ලොකු ශක්තියක් හැමදාම අපට ආවාද අනුශාසනා ලබා දෙමින් ඒ රටේදී අපට ලොකු ආශිර්වාදයක් ශක්තියක් ලබා දුන්නා. ඒ වගේම අද අහම්බෙන් අපේ නායක හාමුදුරුවෝ මට කිරිවෙහෙරේ මුණ ගැහුණා. ඉතින් මම උන්වහන්සේට ගෞරවයෙන් ආරාධනා කරා මේ උතුම් වූදෙදෙස් ප්‍රියංජන සම්බුද්ධ පූජාවට වඩින්නද කියලා. ඒ වගේම මේ ආරාධනා පිළි අරගෙන උන්වහන්සේ වැඩම වදාළ වැඩිහිටි කන්ද විහාරස්ථානයේ අපේ නායක හාමුදුරුවන්ගේ නායක උත්සවයට ඒ වගේම උන්වහන්සේගේ පරම ගුරු රත්නය හැටියට අපේ හාමුදුරුවන්ට ඒ වගේ නායක හාමුදුරුවන්ට ආශිර්වාදය ප්‍රාර්ථනා කරන ගමන් මාස 6යි දවස් 5ක් නොකඩවා පවත්වාගෙන එන මේ දෙතිස් ප්‍රියංජන සම්බුද්ධ පූජාව රුහුණු මහා කතරගම දේවාලයේ ගරු බස්නායක ආරච්චිගේ තිලන මధుසංක මහත්මයාගේ සංකල්පයකට අනුවත් ඒ වගේම මේ සඳහා අවවාද අනුශාසනා ලබා දෙන කිරිවෙහෙර විහාරාධිපති අවසරයි කොපලොක්ක ධම්මින්ද නායක හිමිපාණන් වහන්සේටත් ඒ වගේ අෂ්ටඵල බෝධි දේවපාල හාමුදුරුවෝ අභිනාරාම හාමුදුරුවෝ සියලු වන්දනීය පූජනීය මහා සංඝරත්නයට සෙත් ප්‍රාර්ථනා කරන ඒ වගේම අපේ වෙත්මේ මහත්මයා ඒකාන්තී මහත්මයා කපු මහත්මයා ඇතුළු ඒ සෑම දෙනාටම කාර්ය මණ්ඩලය සේවක සේවිකාවන්ට ඒ වගේම මාධ්‍යාංශයේ ඒ වගේම ත්‍රිවිධ හමුදා පොලිසියේ සියලු දෙනාටමත් ඒ වගේම අද දින සහ සම්බන්ධ වන අපේ කුරල සමිත නායක හාමුදුරුවන් වහන්සේට නිදුක් වේවා නිරෝගී වේවා සුවපත් වේවා. මේ වගේ පින්වන්ත පුතෙක් මේ ලෝකෙට බිහි කරපු අම්මා තාත්තට නිදුක් නිරෝගීමත් භාවය දීර්ඝායුෂ ලැබේවා. උන්වහන්සේගේ සියලු ශාසනික කටයුතු කරගෙන යන්නට යෝධ බල යෝධ ශක්තිය ලැබේවා. ඒ වගේම ඔබ හැම දෙනාටමත් නිදුක් නිරෝගීමත් භාවය දීර්ඝායුෂ ලැබේවා. ඒ වගේම මා කල්‍යාණ මිත්‍ර ඒ වගේම පියතිස්ස රාජපක්ෂ මහත්මයාටත් කමනි සේනාරත්න මහත්මියටත් තරිඳු රුක්ෂාන් ඒ මස්සිනාටත් වගේ චතුරි රාජපක්ෂ අක්කාටත් වගේ ඉෂාන් රාජපක්ෂ සහෝදරයාටත් වගේ තනායා ගමගේ දුවටත් වගේ චනලි ගමගේ දුවටත් ආදිත්‍ය රාජපක්ෂ පුතුණුවන්ටත් ඒ වගේම වාසිති සමූහ ව්‍යාපාරයේ රොයල් ගාඩන් පැරඩයිස් ව්‍යාපාර ආදී සියලු ව්‍යාපාර සාර්ථක වේවා. උතුම් වූ මේ දෙතිස් ව්‍යංජන සම්බුද්ධ පූජා කිරීම තුළින් සිදු කරගන්න සියලු පින් සෑම දෙනාටම අනුමෝදන් වේවා. සාධු සාධු සාධු. මේ සියලු පින් බුදුන් දැක නිවන් දකින්නට හේතු වාසනා වේවා. සත්පුරුෂ මිනිස්සු ලැබේවා. පාප දුෂ්ට ඊර්ෂ්‍යා මිනිස්සු නොලැබේවා. එකම ධර්ම මණ්ඩපයකදීම නිවන් දකින්නට හේතු වාසනා වේවා කියලා ප්‍රාර්ථනා කරගෙන වන්දනා කරමු..